ஐபவன் வணக்கம். பி கே விஷன் அத்தியாபன ஆயத்தின விஷயம் சியலு தினவுமே தான் சாத்துட்டிங் ஆதரையும் பிலிகானும் அத்தியன பொது சாதிக பாத்திர சாமானிய பல விபாகி உதிசா பெயர்த்தின தேவன பச தேமல விஷயதாராவட்டா தாலவ மம அத தோரகாத்தா வாலகே விபாக தேவனி பேப்பர்க்கே ஹதரவினி பிராசனி விதியட குபோ துரட்டு என்ன லிபியாக் பௌத்தலிக லிபியாக் எஹமனத்தா ராஜகார லிபியாக் எஹமனத்தாங் வாழ்ட்ட புழுவாங் போஸ்ட்ரையாக் நெத்தம் ஆராதனா பாத்திரையா கொய் ஆசிரியத்தவ யாம் பிராசனியாக் வாழ்ட்ட என்ன புழுவோம் இத்தின் துவைபுதை மம அதஹஸ்கர அது போஸ்டர் போஸ்டர்ஸ் பிலி பந்தவ ஏகே அண்ணே வெளந்து தென்வீமாக் வேண்ட புழுவாங் ஏ வகை தவ தென்வீம் வேண்ட புழுவாங் ஏ பிலி பந்தவ சாக்கச்சாக்க ரெண்டு தமாய் மம அது சூதானம் என்ன ஏ நிசம் மம தோரகாத்தால் அசன வர்ணவாத் ஏ வகைம அர்த்தவாத் போஸ்டர்ஸ் கிஹிபியா போஸ்டர்ஸ் தேக்காக்கின தென்மே அத பாந்தி அபி சாக்கச்சா கரம் හරි එතකොට පෝස්ට්‍රයක් කියනවා කියන්නේ පුතේ සාමාන්‍යයෙන් ගොඩාක් අය චිත්‍ර පාඩමක් වගේ ලෝ පාට පෙන්සල් පැස්ටල්ස් එහෙම අරන් විභාග ශාලාවට අරන් ගිහිල්ලා ගොඩාක් දුරට චිත්‍ර අඳිනවා චිත්‍ර අඳින්න අවශ්‍ය නැද්දේ පුතේ මේක නා සාමාන්‍ය ඔයාලට උගන්වන්න ඕන නිසා අපි මේ මේ විදිහට අපි ඔයාලට ලස්සනට ලියලා තමයි තියෙන්නේ අපි ඒක ඔයාලට ඉදිරිපත් කරන්නේ ඔයාලා කළු සුදු සෝරි කළු නිල් ඒ කියන්නේ කළු පාට නිල් පාට පෑන දෙකක් පාවිච්චි කරන්න පුළුවන් මේ පෝස්ටර් වලට. එතකොට ඔයාලට දෙන ආන්සර් ෂීට් ලියන ඔය පේපර් එකේ වටේට අවුට්ලයින් බෝඩර් එක. සාමාන්‍යයෙන් අපි හිතමු මෙහෙම ඔයාලට දෙන පේපර් එක මේ ආකාරයෙන් නම් මේ ආකාරයෙන් නම් හරි. එතකොට ෆොටෝ හැදෙන්නේ දෙන්නේ නේද? එතකොට ඔයාලට පුළුවන් ඔය නිල් පාටෙන් හරි කළු පාටෙන් ඔහොම අවුට්ලයින් බෝඩර් එකක් වේවරි ලයින් එකක් යවන්න පුළුවන් හරි දැන් මවුස් එකේ කරන්න අපහසුයි ඔයාලට ඒක ලස්සනට ඔය පේපර් එකේ ඔය විදිහට තවත් ලයින් එකක් ඕන නම් එහෙමත් යවලා දැන් අපි හිතමුකෝ දැන් පෝස්ටරේ මාතෘකාව විදුලි අර පරිස්සමෙන් භාවිතා කරමු කියන මාතෘකාව කියලා ඉතින් දුවේ පුතේ අද කාලේ ගොඩාක් දුරට ලංකාවේ විදුලි බිල අහසු උසටනේ වැඩි වීගෙන යනවා අත් වැඩි කරනවා ඉතින් අපි අපේ යුතුකම කරන්න එපා අපි ඉතින් අනවශ්‍ය බල්පි කරන්න දමන්න ඕනේ තව ගොඩක් දේවල් තියෙනවා ඒක මම කියන්න කොහොමද ආර පරිස්සමින් විදුලිය භාවිතා කරන්නේ කියලා ඉතින් ඔයාලා දන්නවනේ ඉතින් මේ වගේ පෝස්ටරයක් නිර්මාණය කරද්දී ඕනනම් ඔහොම බල්බ් එකක් දාලා ලාවට චූටියට පෙන්සල් ආටුත් කරන්න පුළුවන් හරි බල්බ් එකක් ඔහොම දාලා දල්වනවා වගේ පෙන්නලා ඊට පස්සේ අදාළ මාතෘකාව ලියලා ඊට අදාළ කරුණු කාරණා ටික සඳහන් කරලා මේ පෝස්ටරේ කවුද පබ්ලිෂ් කරන්නේ අලවන්නේ පිටිවල එහෙම එහෙම අලවනකොට සමහර නඩු දානවානේ එතකොට නඩු දාන්නේ කාටද එතකොට මේ පෝස්ටරේ ගහන අය උදවිය සමිත සමාගම් නැත්නම් ඔය විදුලි බල මණ්ඩලය නම් ඒක ජල සම්පාදන මණ්ඩලය නම් ඒ මණ්ඩලයේ අන්දලේ ඒ වගකීම දරන්න ඕනේ හරි පරිසරය හරන ඕනේ විදිහට මේක කරන්නත් ඕනේ එතකොට මේක තමයි සාමාන්‍යයෙන් ආකෘතිය මේ ආකෘතියට අදාළව ඉතින් ඔයාලට අර්ථ වර්ණවත් වෙන්න ඕන නිසා අපි පොඩ්ඩක් වෙස්ටල් බෑන් වලින් පාවිච්චි කරලා තියෙනවා නැත්නම් zoom එකේ පොඩි පොඩි අකුරු අපිට පෙන්වන්න බෑනේ උගන්නන්න අමාරුයිනේ එහෙනම් ඔලුකුවට ගත්තා මේකේ තියෙන කර්ම කාරණා තමයි වැදගත් වෙන්නේ එහෙනම් බලන්න මාතෘකාවක් දාලා තියෙන මින්සාරතේ විදුලිය පාදහාපෝ ආරක්ෂා කරමු විදුලිය ආරක්ෂා කරමු කියන්නේ දුවේ පුතේ අර පරිසරයෙන් භාවිතා කරමු කියන එක හරි දැන් එප්පඩි කොහොමද විදුලිය අර පරිසරයෙන් භාවිතා කරන්නේ එතකොට පෝස්ටරයක් කියන්නේ රචනාවක් වෙන්න බෑ සාමාන්‍ය රචනාවක් වගේ ගොඩාක් කරුණු කාරණා පොඩි අකුරු තිබුත් කවුරුත් බලන්නේ නැහනේ. ඉතින් දුවේ පුතේ අපිට සිද්ධ වෙනවා මේ ඉතක ඇටියෙන් අපි කියනවා මාතෘකාව කියවා විදුලි අර පරිස්සමෙන් භාවිතා කරන්න කියලා. එතකොට මෙතන මේ සංඥාවෙන් දැක් වෙන්නේ පුතේ බලන්න මේ බල්බ් එකක් ගල්වලා තියෙනවා රවුමක් දාලා හරහට ඉරක් ගිහිලා තියෙනවා නේද? බලන්න ඒකෙන් කිය අදහස් වෙන්නේ අනවශ්‍ය බල්බ් එක නිමා දමන්න කියලා. ඒ සංඥාවකුත් දාලා තියෙනවා පෝස්ටර් කියන්නේ ඉතින් අනිත් අයගේ අනිත් අය ආකර්ෂණය කරගන්න එපා පොට්ටක් එතකොට තමයි බලන්නේ මේ මොනවද බල්බ් එකක් දාලා තියෙන්නේ කියලා වෙලා කියවලා බලයි එතකොට ඉතක ඇටින් අපි කර්ම කාරණා සමාන කළ යුතුයි එතකොට කොහොමද අර පරිස්සමින් විදුලිය අපි භාවිත කරන්නේ හරි සරලයි ඔයාලා දන්නවා දන්න කරුණු ටික ඕගොල්ලෝ ගොඩක් විවරට දාලා ලියන්න ඉතින් අපිත් මෙහෙම ලියලා තියෙනවා හරි මින්සාරතේ වීන් විරයම් සිය අදිරුපෝ ඒ කියන්නේ විදුලිය අනවශ්‍ය විදිහට පරිහරණය නොකරමු
සමහර අය නිකන් රේඩියෝ එකක් දානවා, ටීවී එකක්, වූපර් එකක්, මුළු ගමටම හැඬ සින්දු දානවා. ඒ වගේම බල්බ්ස් ඔක්කොම දාගෙන, තාපවල බල්බ් පෝලිමට දාගෙන අපි තමයි ලෝකේ ළගමේ වැඩ්ඩෝ කියලා පෙන්නඳ ලයිට් ටික දානවා. හරි, එහෙම අවශ්‍ය නැහැ පුතේ. ඉතින් විදුලිය මේ අපි අර පරිසෙන් භාවිතා කරනකොට තමයි අපි විදුලි බලශක්තිය තැන්පත් වෙන්නේ, ඉතුරු වෙන්නේ නේද? එතකොට ගොඩාක් අයට ඒක පාවිච්චි කරන්න පුළුවන්. LED මින් කුමනලේ පයන්පඩුතුම්. එතකොට නිකන් අනවශ්‍ය මේ කරන්ට් යන විදුලි බලය වඩා නාස්ති වෙන බල්බ්ස් පාවිච්චි කරන තුව LED බල්බ් පාවිච්චි කරන්න පුළුවන්. මින් විසිරේ පයන්පඩුතාද ජන්නකලයි තිරක්වල බලන්න. හැම වෙලේම ෆෑන් එක දාගෙන සමහර උදවිය සමහර ගෙවල්වල කාමර අසහිර වෙලා උසස් පෙළ කරන, සාමාන්‍ය පෙළ කරන දුවාල පුතාලා ඔය අසහිර වෙලා මේ ඉන්නෝ ෆෑන් එක දාගෙන නේද? தட்பவெப்ப நிலைகளை உணராத வகையில் அறைக்குள் அடைபட்ட ஒரு காட்சியை தான் நாம் இப்பொழுது கல்வி போகிறார்கள். சாதாரண தரம், உயர்தரம் மற்றும் மாணவர்கள், படிக்கின்ற மாணவர்கள் அங்கே முடங்கி, அதாவது அறைக்குள் முடங்கி மின் விசிறிகளையும் மின் விளக்குகளையும் எரிய வைத்து படிக்கின்றார்கள். ஆகவே இவர்கள் பிற சூழலில் உள்ள தட்பவெப்ப நிலைகளை அவர்கள் உணர்வதில்லை. இது அவர்களுடைய உடல் ஆரோக்கியத்தை பாதிக்கும் என்பதை ஞாபகத்தில் வைத்துக் கொள்ளுங்க. ஏனந்து புத்தே ஃபேனுக்கு ஆஃப் கரலாம், சேனல் டிக்கு ஏறலாம். இப்ப சுபாவிக வாத்தேன் அபி ஏ දේ අපි ලබා ගන්න පුළුවන් නේද? පිරිසිදු වාතය ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ ශරීරයට හිත කරන්නේ නේද? අනිත් ඒවා හිත කරමු. එහෙමනම් අපි බලමු පහල් නේරංගලෙල් දවල් කාලයේදී, පහල් කාලංගලෙල් මින් කුමිල්களை அணைத்தல். දවල් කාලයේදී සමහර බල්බ්ස් දාගෙන ඉන්නවා. ඒ අවශ්‍ය නැහැ පුතේ. ජනල් දොරල් එරියාම ඒ ටික නිවා දවන්න පුළුවන්. ආඩைகளை ஒரே தடவையில் அழுத்துதல். අනිත් එක තමයි මේ ඇඳුම් ටික මන් දෙකලා තියෙනවා සමහර අවස්ථාවල. නංගි බබා ඇවිල්ලා යා ගවුම අයින් කරනවා. තව පොට්ටකින් අයියා ඇවිල්ලා යා ෂර්ට් එක අයින් කරනවා. තව චුට්ටකින් අම්මා ඇවිල්ලා මොන හරි අයින් කරනවා. අක්කා අයින් කරනවා. රෑ 10 11 වෙනකන් උදේ ඉඳලා අයන් කරනවා වැඩේ. ඉතින් අපිට පුළුවන් ඔක්කොම ඒ ටික එකපාරම තියලා අපිට ඒ කාල වේලාව තුළ සාමාන්‍ය ලංකාවේ 10න් පස්සේ නම් ටිකක් ගාන අඩුයි කියලා කියනවනේ. හරියට දන්නේ නැහැ. ඉතින් ඒ වාගේ ඒ කාල වකවානුව තුළ කාලය තුළ ඔක්කොම ඒ ටික එකපාරම දාලා හැමෝම එකපාරම අයන් කරනවා නම් අපිට විදුලිය සර්ව් කරගන්න පුළුවන්. ඒ වගේම මන් දෙකලා තියෙන සමහර සීතකරණය නිතර නිතර අරිනවා. සමහර සීතකරණය අරිනවා ඊට පස්සේ තමයි කල්පනා කරන්නේ. සීතකරණය අරලා කල්පනා කරනවා, දැන් මම ගන්නේ චොකලට්ද අයිස්ක්‍රීම්ද නැත්නම් අඹද ඇපල්ද. අම්මත් ඇවිල්ලා මේ අද උයන්නේ මොනවද, වම්බටුද කරවිලද කරවලද නැත්නම් මේ මොනවද බෝංචිද ගෝවාද කියලා ෆ්‍රිජ් එක ඇරලා දොර ඇරගෙන තමයි කල්පනා කරන්නේ. වැරදි. අපි දොර අරින්න කලින් හරියට ප්ලෑන් කරලා කල්පනා කරලා දොර ඇරියා ගත්තා වැහුවා. ඉතින් දොර අරිනකොට ඉතින් ඔය පේ භාගයක් විතර කල්පනා කරොත් ඇපල්ද මේ අඹද කියලා කල්පනා කරන ගියොත් දුවේ පුතේ අනිවාර්යයෙන්ම විදුලිය ඔතන මීටර එක බලන්න පොඩ්ඩක් චෙක් කරලා කැරකෙනවා වැඩි. හරි, එතකොට තාතලා පව් නේද? ඉතින් ඔයාලගේ අම්මා තාතලාට පොඩි දායකත්වයේ සහයෝග අපි දක්වන්න එපා. ඒ නිසා ෆ්‍රිජ් එක නිතර නිතර අරින් එකෙන් අපි වැළැක්විය යුතුයි. හරි, එහෙම නැද්ද වෙපොතේ බලන්න අපි මේ පෝස්ටරය කවුද ගහලා තියෙන්නේ? ආඩිගලේ ඔරේ වේලෙයි ලාලුකද. හරි, ඊළඟ මින්සාර සැබේ ලංකා විදුලි බල මණ්ඩලය සිලාපම් හලාවත කියලා. ඉතින් හලාවත අපේ ඉස්කෝලේ අපේ පාසලේ ළමයෙක් නිර්මාණය කරපු මේ පෝස්ටරය. ඉතින් ඔයාලගේ සිලබස් එකේ තියෙන නිසා මම අරන් ඇවිල්ලා ඔයාලට මේ පෝස්ටර එක ඔයාලත් එක්ක ෂෙයා කරා. ඉතින් පුලුවන් තරම් දුවේ පුතේ ඔයාලත් ඔයාලගේ යහළු මිතුරන්ත් එක්ක මේක ෂෙයා කරන අපේ වීඩියෝත් ෂෙයා කරන්න. ඉතින් මේ ඔයාලට පුළුවන් අපේ Zoom පන්තිත් එක්ක එකතු වෙන්න 077 375 1010 WhatsApp අංකය ඔස්සේ ඔයාලට පුළුවන් අපේ Zoom පන්තිත් එක්ක ඔයාලගේ නමගම ශ්‍රේණිය සම්හන් කරලා ශ්‍රේණියම සම්බන්ධ වෙන්න. එතකොට මේ වගේ posters, PDF notes ඒ වගේම videos අපිට ඔයාලට personally WhatsApp හරහා ඔයාලට එවන්න පුළුවන්. YouTube එක අපි ඔක්කොම දාන්නෙත් නැහැ. ඒ නිසා අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් අපි තව post එකක් ගැන අපි බලමු. දැන් විදුලිය ගැන දැන් බැලුවේ. දැන් අපි ජලය ගැන බලමු පොඩ්ඩක්. ජලයත් අපේ ඉතා වටිනා සම්පතක්නේ නේද? අර සිඳුකුත් තියෙන ලෝකයේ බිහි වූ දවසේ ඉඳලා ජලයයි අපේ කාගෙත් මිතුරා හැමදාම කියලා නේද? නීරයි පාදහාපු ජලය සුරකින්. කොහොමද එප්පඩි
එතකොට ටැප් එකක් දාලා බලන්න වතුර ඉන්නවා හරහට කපලා තියෙනවා. ඒ කියන්නේ ජලය අපතේ නොහරින්න කියන එක තමයි ওই සංඥාවෙන් අදහස් වන්නේ. එතකොට එක්පඩි කොහොමද ජලය සුරකින්න කියලා තියෙනවා. දැන් අපි කියලා දීලා තියෙන කරුණු කාරණාවට වඩා තවත් කරුණු තිබුණු දේ ඔයාලා එකතු කරගන්න ගැටලුවක් නෑ. අපි ආපෘති විතරයි ඔයාලට ඉදිරිපත් කරන්නේ. නීරේ වීන් විරයෙන් සේයාදිරකම් ජලය අපතේ නොහරින්න. ඒ කියන්නේ සමහර මේ පාසල් පද්ධතියත් මම බලලා තියෙනවා. ටැප් එක අරිනවා. ආ ටැප් එක අරලා තමයි කතා කරන්නේ යාළුවා. ඉතින් කතා කරන ගමන් ටැප් එක වතුර හෝම යන වතුර. ඉතින් ඒවා වැරදි පුතේ ටැප් එක ඕෆ් කරලා කතා කර. ඉරඳ ප්‍රාණිකලේ නීරිල් ඉඩාදිරත. ඒ කියන්නේ අප ද්‍රව්‍ය ඒ වගේ මේ මෙලිච්ච සත්තුන් එහෙම ජල මූලාශ්‍රිත ප්‍රදේශවල නොදමා නොදමිය යුතුයි නේද? සමහර මන් දෙකලා තියෙන වැව්වල ගංගා එළදොල ගංගාවල කුණු කසල ටික දාන්න. ඒක වලක්ව ගන්න. නීර් කුලයි තිරඳවාරු ඉරකාදිරිත. ඒ වගේම ජල පද්ධතිවල නල පද්ධතිවල යම් දෝෂයක් තිබ්බොත් ටැප් එක කරලා තියෙනවනේ ඒවා වහන්න ඕනේ. ජලය ලීක් වෙනවා නම් ඒවා ඒවලෙම හදා ගන්න ඕනේ පුතේ. කලිව කරලා නීරිල් ඉඩා දිරත්තල අර කලින් කිව්වා වගේ කුණු කසල ටික ජල මූලාශ්‍රිත තැන්වල නොදමා සිටිය යුතුයි. ඉරසායන පොත්කලේ නීරිල් ඉඩා දිරත්තල. ඒ කියන්නේ රසායනික ද්‍රව්‍ය සමහර ගම්වල කුඹුරු වෙල්යායවල ඔය කෘමිනාශක වල්නාශක ගහනවනේ බෝතල් ටික ඔය වෙව්වලට ගංගාවලට විසි කරන ඔය ක්‍රියාවන් අපි දෙකලා තියෙනවා. ඒක සම්පූර්ණම වැරදි. එතකොට ඒකෙන් අපි වැළැක්විය යුතුයි, වළක්වා සිටිය යුතුයි. එතකොට මේ පෝස්ට්‍රේ ගහන්නේ කවුද? ඊළඟේ නීර්වඩි කලමිපු සබයි සිලාපම් ශ්‍රී ලංකා ජල සම්පාදන මණ්ඩලය කලාවත කියන මේ පෝස්ටර් දෙක තමයි මම ඔයාලත් එක්ක දැන් සාකච්ඡා කරේ. එහෙනම් තවත් මේ ඊළඟ පන්ති අපි තව පෝස්ටර්ස් දෙකක් ගැන සාකච්ඡා කරමු. ඔබ සියලු දෙනාටම සුබදායි දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් මම අද ඔබෙන් සමු ගන්නවා. අනිවරක මිනිය නාලහමී වැඩමනේ ප්‍රාර්ථිත විඩේ ග්‍රහණ ට්‍රේන් නන්ත්‍රි වණකම්.